ඔයාලට බජට් ෆුඩ් හොයාගෙන යන වෙලාවෙ මට හම්බුණා පට්ටෙට බජට් ඇඳුම් තියෙන ප්ලේස් එකක්. ඉතින් මෙතන ඇඳුම් රුපියල් 190 ඉඳන් තියෙනවා. ඉතින් මේ තරම් ලොකු වාසියක් ඉතින් කොහොමද මං ඔයාලත් එක්ක ෂෙයා කරගන්න නැතු ඉන්නේ. ඉතින් ඒ හින්දා ඔන්න මං ඔයාලට පොඩියට වීඩියෝ එකක් අරන් ආවා මෙතන තියෙන ඇඳුම් ගැන. ඉතින් මෙතන රුපියල් 190 ඉඳන් ඇඳුම් තියෙනවා යාළුවනි. ඉතින් channel එක subscribe කරගෙන දිගටම වීඩියෝ එකත් එක්ක ඉන්න. මේක තියෙන්නේ කොහෙද? කවදා? කීයටද? මේ හැම විස්තරයක්ම මම ඉස්සරහට ඔයාලට කියන්න. ඉතින් අපි බලමුකෝ මොනවද අපිට තියෙන ඇඳුම් කියලා මෙතන ගන්න. මෙතන ladiesලාට trousers තිබ්බා රුපියල් 1090 ඉඳන්. ඉතින් මෙතන ගෑල්ලම පිරිමිලම ભેදයක් නෑ යාළුවනේ. හැමෝටම ඔෆිස් ඇඳුම්, එතකොට casual මේ හැම ඇඳුමක්ම මෙතන තියෙන්නේ. මේ ටී-ෂර්ට් එක වෙලා තියෙන රුපියල් 2390යි. මේ තියෙන ජෙන්ස් ෂර්ට්ස් නම් මාරම ක්වොලිටි කියලා මට සුපුන් කිව්වා. ඒ වගේම මේ දවස්වල ට්‍රෙන්ඩ් තියෙන ගොඩාක් ෂර්ට් ඩිසයින්ස් මෙතන තියෙනවා සහ ගොඩක් හොඳ මැටීරියල්ස් මෙතන තිබ්බා. ඇත්තටම ගර්ල්ස්ලාගේ ඇඳුම් වලට වඩා බොයිස්ලාගේ ඇඳුම් නම් මාරම් බජට් කියලා මට සුපුන් කිව්වා. මොකද එයාත් මේ දවස්වල ෂර්ට්ස් වගේ බල බල හිටුපේ වේ ප්‍රයිස් එක මෙතනට ගියාම මාරම් බජට් එකට එයා ඒ හොය හිටුපේ ඇඳුම් එයාට හම්බ වුණා. ඔයාලා ඉතින් ගණන් චුට්ටක් ස්ටොප් කරලා බලන්න යාළුවනේ. මෙතන ගෑල් ළමයි, පිරිමි ළමයි, අපේ ඇන්ටිලා, අංකල්ලා, බබාලා මේ හැමෝටම ඇඳුම්, සබත්තු, ඒ වගේම බෑග්ස් මේ හැම දෙයක්ම මෙතන තිබ්බා යාළුවනේ. ඇත්තටම මේකේ මාරම කලෙක්ෂන් එකක් තමා තියෙන යාළුවනේ. ජීවිතේට පැය ගාණක් ඇඳුම් තෝරන්න නැති සුපුනුත් මේ පාර නම් පැය දෙකක් තිස්සේ මෙතන ඇඳුම් තේරුවා. මොකද යාට තියෙන ඇඳුම් තියෙන ගණන් අඩුවත් එක්ක මොකද්ද ගන්න කියලා හිතා ගන්න බෑ. මෙතන සබත්තු හිටන් තිබ්බා. සෙරප්පු වගේකුත් තිබ්බා. ඒ වගේම කෝට් ෂූට්ස්, බෑග්ස්, ටවල්, එතකොට ඩෙනිම්ස් මාරම ඇඳුම් කලෙක්ෂන් එකක් ඉතින්. අඳින යට ඇඳුම ඉඳන් උඩ ඇඳුම් වෙනකල් හැම ඇඳුමක්ම මෙතන ඉතින් ඔයාලට ගන්න පුළුවන්. මේ දවස්වල ගෑල් ළමයි ට්‍රෙන්ඩින්ම අඳින මෙන්න මේ ඩෙනිම් එක රුපියල් 1990යි උනේ. ඉතින් මෙතන ලොකු ඩෙනිම් ගොඩක් තිබ්බා. පාට ලානියල් පාට, තද නිල් පාට, ක්‍රීම් කලර් එක, එතකොට දම් පාට, කොළ පාට, කළු පාට, අම්මෝ පිස්සු වගේ. අම්බෝ යාළුවනේ මේක නම් ඔයාලා මිස් කරගන්න එපා. ඉතින් ඇත්තටම අපි හරිම අහම්බෙන් තමයි අපිට මේක හම්බුනේ. අපි දෙන්නත් එක්ක ආලට පට්ට බජට් ෆුඩ් ලගයක් අරගෙන එන්න. ඉහින් හිටපු වෙලාවක තමයි මගදී මේක හම්බ වුනේ. ඉතින් ඔයාලා මෙතනින් එහෙම කලින් ඇඳුම් අරගෙන තියනවා නම් එහෙම යාළුවෝ අපේ අනිත් යාළුවන්ටත් දැනගන්න විස්තර එහෙම කමෙන්ට් කරගෙන යන්න. අනික මේ සේල් එකේ තිබ්බ ලොකුම විශේෂත්වය තමයි අපිට සේල් වලදී කොන වෙලාවකත් ෆිට ඔන් කරලා ඇඳුම් ගන්න බෑනේ. එන්නට මෙතන ඔයාලට ඇඳුම් ෆිට ඔන් කරලා බලලම අරගන්න පුළුවන්. මම නම් ඉතින් ඇත්තටම අද චුට්ටක් අසනීපෙන් තමයි හිටියේ. ඒ වුණත් ඉතින් බොහොම අමාරුවෙන් ඇවිදලා ඔයාලට මේ වීඩියෝ එක කරගත්තා. මොකද ඇත්තටම මේක මාරම වාසි chance එකක්. අපි කොයිතරම් ඇඳුම් සේල් වලට ඔයාලා මීට කලිනුත් දැකලා ඇති. මගේ වීඩියෝ කිහිපයක් තියෙන ඇඳුම් සේල් වල. ඉතින් මම දැනට ගියපුවෙන් මට නම් හම්බෙච්ච ක්වොලිටිම ඇඳුම් තියෙන්නේ මෙතන. මං හිතන්නේ මේවා පුංචි ඩැමේජස් ඇති. මොකද මේ තරම් අඩුවට මේ තරම් ක්වොලිටි ඇඳුම් දෙන්නේ නැහැ නැත්තම්. ඉතින් සමහරවිට අපිට ඒවා නොපෙනෙන මට්ටමේ වෙන්න ඇති කියලා හිතනවා. මම දන්නේ නැහැ. මට හිතෙන විදිහ එක. ඉතින් ඔයාලා
කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් මේ සේල් එක තියෙන්නේ හෝමගම කඩුවෙල පාරේ කොරතොට පත්තිනි දේවාලේ ගාව. මේක ඌෂා ෆැෂන් එකෙන් තමයි කරගෙන ලොකුවට බෝඩ් දාලා කරලා තියෙන යාළුවනේ. ඉතින් ඔයාලට මේ හරියට ඇවිල්ලා ඕන කාගෙන් හරි අවුවහමත් කියයි මේක. ඉතින් මේක සැප්තැම්බර් 14 වෙනිදා තමයි දාලා තියෙන්නේ. ඉතින් ඒ ඉඳන් ඉවර වෙන දවසක් නම් තාම මේගොල්ලෝ කියලා නෑ. උදේ 8:00 ඉඳන් රෑ 8:00 වෙනකම්ම මේ සේල් එක මෙතන තියෙනවා. ඉතින් අපි නම් දැන් බඩු අරන් ඉවරයි. අනිත් අපිත් යනවා බිල් කරන්න. ඉතින් අපි බඩු හොඳ නැත්තම් ගන්නෙ නෑනේ. මේ පර්ෆියුම් රුපියල් 390යි. එහෙනම් අපි තව ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. Thank for watching.